අයියාලුවනේ මම අද ඔයාලා සුපුරුදු පරිදි ටෙස්ට් ලංකා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්නේ ඔයාලා පාවිච්චි කරන ඉන්ටර්නෙට් වෙබ් බ්‍රවුසර් එකෙන් පාවිච්චි කරන වෙබ් අඩවි අපිට පාවිච්චි කරන්න හැකිද ඒවයි තියෙන තොරතුරු නිවැරදිද ඒවා සුරක්ෂිතද කියලා බලා ගන්න ක්‍රමය. ඉතින් යාළුවනේ මම මුලින්ම මගේ වෙබ් බ්‍රවුසර් එකට යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකට ගියාම ඔයාට උඩ URL බාර් එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ https://www.youtube.com කියලා තියෙනවා. ඒකේ මේ https කියලා දැන මෙන්න මේ තියෙන S අකුර විශේෂිතයි. ඒ කියන්නේ ඒකෙන් කියන්නේ secure කියන එක. ඒ කියන්නේ ඒක සුරක්ෂිතයි කියන එක. සමහරක් වෙබ් අඩවි වල මේ https වලට වෙනුවට https නැතුව not secure කියලා වටනවා. ඒ වගේ වෙබ් අඩවියක් අපි බලමු. මේ mathsapi.com එක ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ වෙබ්සයිට් එකේ මේ මෙතන වැටලා තිනවා https නැතුව not secure කියලා. ඒ කියන්නේ මේකේ තියෙන තොරතුරු අපිට නිශ්චිත වශයෙන්ම සත්‍යයි නිගමනය කරන්න බෑ. ඒ කියන්නේ මේක සුරක්ෂිත නැති වෙබ් අඩවියක් විදිහට තමයි Google එකෙන් පෙන්වලා දීලා තියෙන්නේ. ඒකින් හින්දා තමයි මෙතන https නැතුව S අකුරක් නැතුව https නැතුව not secure කියලා වැටලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට අද මම කියලා දුන්නා වෙබ් අඩවියක තියෙන කරුණු කාරණා සුරක්ෂිතද ඒවා අපිට පාවිච්චියට ගන්න හැකිද ඒවා නිවැරදිද කියලා බලා ගන්න ක්‍රමය. ඉතින් යාළුවනේ ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා යට තියෙන bell icon එක click කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ ideas මගේ comment section එකට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මගේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. Thanks.